අපි අද Acousticians Diary බ්ලොග් එකක් කරන්න කඩවතට යන ගමන් ඉන්නේ. මේ ප්‍රොජෙක්ට් එකේ තියෙන විශේෂත්වය තමයි මේක acoustic products ටික ඒ client අපිට supply කරනවා. අපි එතන consultation එකක් සහ calibration එකක් තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි බලමු අද බ්ලොග් එක කොහොම වෙයිද කියලා. ඉස්සරහට දිගටම බලන්න බ්ලොග් එක. මේක තමයි අපේ වෙන මේක ඔයගොල්ලන්ට පේන ඇති මේක sound proof කරලා නැහැ. acoustic treatment එකක් තමයි අපි කරන්න හදන්නේ. මෙතන recording කරන්න බලාපොරොත්තුවක් නැහැ. mixing mastering වල තමයි මෙයා මේක room එක configure කරගන්න plan කරලා තියෙන්නේ. මේ විදිහට තමයි room එක තියෙන්නේ දැනට. මොකොත්ම කරලා නැහැ. හදාගෙන යන room එකක් පිටිපස්සේ windows දෙකක් තියෙනවා. මේ පැත්තේ ලයිට් එක ගන්න පුළුවන් විදිහට හදපු පොඩි කවුල් තුනක් තියෙනවා. එකත් එක්ක ඔයගොල්ලන්ට සීලින්ග් එක පේනවා ඇති මේ විදිහට කරපු ෆිනිෂින් සීලින්ග් එකක් තියෙන්නේ. මේකේ ෆික්ස්ඩ් හයිට් එකක් නෙවෙයි වෙනස් වෙන හයිට් එකක් තියෙන්නේ. ඒක අපිට ප්ලස් පොයින්ට් එකක් වෙනවා acoustic treatment එකේදී. මොකද ස්ටෑන්ඩින් වේව්ස් බිල්ඩ් අප් වෙන්න තියෙන පහසුවෙන් බිල්ඩ් අප් වෙන්න තියෙන එක පොඩක් වෙන විදිහකට බිල්ඩ් අප් වෙන්නේ. ඒක අපිට වාසියක් වෙයි. සහ මේකේ සීලින්ග් එකේ බවුන්ස් වෙන සවුන්ඩ් එක කෙලින්ම ආපහු බවුන්ස් වෙන්නේ නැහැ. මේ වෝල් එකේ තියෙන ඇන්ගල් එකත් එක්ක ඒගොල්ලෝ හැරිලා වෙන වෙන පැති වලට රිෆ්ලෙක්ට් වෙන ඉඳ ඒක අපිට ප්ලස් පොයින්ට් එකක් මේ වැඩේදී. මම දැන් පටන් ගන්න හදන්නේ මේකේ dimensions අරගෙන මුලින්ම මම මේකේ ස්ටුඩියෝ ඩෙස්ක් එක හරියට ප්ලේස් කරගෙන listening position එක හදා ගන්නවා. listening position එක හදාගෙන ඉවර වෙලා ස්පීකර්ස් ටික ප්ලේස් කරලා මම panels ප්ලේස් කරලා treatment එක කරන්න පටන් ගන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ. ඕන කලින් දැක්කා වගේ ට්‍රීට්මන්ට් එකට කලින් මේකේ පොඩි රිවර්බරේෂන් එකක් තිබුණා. අපිට වැඩේට සෙට් වෙන්නේ නැති විදිහේ රිවර්බරේෂන් එකක්. ඉතින් අපි ට්‍රීට්මන්ට් එක විදිහට කරා. අපි ඇඩ් කරලා තියෙනවා මෙතනට කෝනර් එකට බේස් ට්‍රැක්ස් විදිහට හදපු අඟල් 4ක් thickness එක තියෙන පැනල් 4ක් මේ තැන් වලට අපි හැංග කරලා ඊට පස්සේ first reflection sketch කරන්න මෙතනටයි මේ දෙපැත්තට අපි දැම්මා 4 inches thickness එක තියෙන panels දෙකක්. ඊට ඇඩිෂනලි ඔයගොල්ලන්ට පේනවා මෙතන උඩ තියෙනවා සීලිං එක සීලිං එකේ තියෙනවා අපි cloud panels දෙකක් මෙතන ප්ලේස් කරා. ඊට ඇඩිෂනලි මෙතන එක cloud panel එකක් දාලා දෙනවා. මෙතන තව panel එකක් දාලා දෙනවා. මේ
අර මේ කෝනර්ස් වල තියෙන පැනල්ස් හතරයි මේ දෙකට තියෙන හතරයි හැර අනිත් ඔක්කොම ටික අපි දැම්මේ 2 inches panels. අපි ඒවා දැම්මෙත් ඔක්කොම මේ කලින් මෙතනට ඇවිල්ලා ඔබ්සර්ව් කරලා කොච්චර මොන thickness වලින් මොන panels දාන්න ඕනේ කියලා ඔක්කොම calculate කරලා ඉවරලා තමයි අපි මේ treatment එක execute කරේ. ඉතින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් treatment එක කරාට පස්සේ මොන විදිහටද මේ room එකේ reverberation එක maintain වෙන්නේ, මොන විදිහට frequency response එක correct උනේ, මොන විදිහටද frequencies වල decay time එක control වෙලා හරි විදිහට මේ room එක sound වෙන්න පටන් ගත්තේ කියලා.